අයිවන් ඔගොල්ලෝ මේක තුලා ඉන්නේ විකි හැක් වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ Nmap ගැන. Nmap ගැන මම වීඩියෝ කිහිපයකින් ගේන්න බලාපොරොත්තු වෙනවා. මොකද එක වීඩියෝ එකකින් ගෙනවොත් මේක ගොඩක් දීර්ඝ වෙන හින්දා මටත් ලේසි, ඒ වගේම ඔයගොල්ලන්ටත් ලේසි මේක කොටස් වශයෙන් මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් Nmap කියන්නේ network scanning tool එකක්. කොටිම කිව්වොත් අපි ටාගට් කරන IP ඇඩ්‍රස් එක, ඒ වගේම වෙබ්සයිට් එක මොනවද ඕපන් කරලා තියෙන පෝර්ට්ස්, මෙන්න මේ වගේ කාරණා දැනගන්න තමයි අපි Nmap එක යූස් කරන්නේ. ඉතින් ethical hacker කෙනෙක් විදියට, ඒ වගේම pen tester කෙනෙක් විදියට අනිවාර්යයෙන්ම අපි ඉන්ඩස්ට්‍රි එකේ යූස් කරන tool එක තමයි Nmap කියන්නේ. ඉතින් Nmap ලගේ වෙබ්සයිට් එක ඇවිල්ලා nmap.org. ඉතින් Nmap එක ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Windows වලට, Mac OS වලට, ඒ වගේම Linux වලට. ඉතින් ඔයගොල්ලොත් මම වගේම Linux ඒ වගේම Parrot OS වගේ යූස් කරනවා නම් ඔයගොල්ලන්ට already එක install කරලා තමයි තියෙන්නේ. ඉතින් අපිට මෙතන Nmap එක open කරගන්න පුළුවන්. මෙතන search එකෙන් හරි මම ඔයගොල්ලන්ට පේන්න font size එක පොඩ්ඩක් මේ විදිහට පැහැදිලිව හදාගත්තා. ඉතින් මෙතන අන්තිමට අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි වැඩිපුරම යූස් වෙනවා මෙන්න මේ v එක, v කියන පැරාමීටර් එක, ඒ වගේම a කියන පැරාමීටර් එක. එතන පල්ලෙහා අපිට බලා ගන්න පුළුවන් examples කියලා වෙනම commands තුනක්. right. මෙතන Nmap ලා අපිට ලබා දීලා තියෙනවා අපිට ස්ටඩි කරන්න මෙන්න මේ වෙබ්සයිට් එක. අපිට පුළුවන් කිසිම අපිට දැන් ටාගට් එකක් නැහැනේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක අපේ ටාගට් එක විදිහට යූස් කරලා මේක ස්ටඩි කරන්න. scanme.nmap.org කියන වෙබ්සයිට් එකට ගිහලා අපිට බලා ගන්න පුළුවන් මේකේ මේගොල්ලෝ අපිට allow කරලා තියෙනවා මේක ස්ටඩි වැඩවලට යූස් කරන්න පුළුවන් කියලා. අපි මොකක් හරි ටාගට් එකක් ස්කෑන් කරනවා නම් අනිවාර්යෙන් අපිට written permission එකක් අවශ්‍යයි. ඉතින් මෙතන ඒගොල්ලෝ විස්තරයක් දාලා තියෙනවා අපේ වැඩවලට මේක යූස් කරන්න පුළුවන් කියලා. ඉතින් මේ විදිහට තමයි අපි වෙබ්සයිට් එකක් ඒ වගේම ඩොමේන් නේම් එක ස්කෑන් කරනවා නම් ස්කෑන් කරන්න. ඊට පස්සේ දෙවෙනිව තියෙනවා කමාන්ඩ් එකක් මේ IP range එක. ඉතින් මේ IP range එක දැක්කම ඔයාලට පොඩ්ඩක් අපිට පුරුදු නැති ගතියක් දැනෙනවා. මොකද මේ වගේ IP ඉලක්කම් ගොඩක් තියෙනවා. මම ඒක ඔයාලට කියලා දෙන්නම්. අපි බ්‍රවුසර් එකේ සර්ච් කරගන්න ඕන major IP block කියලා. major IP block කියලා සර්ච් කරගත්තට පස්සේ අපිට මේ වෙබ්සයිට්ස් වලින් බලා ගන්න පුළුවන් අදාළ රටවල් වලට දීලා තියෙන ස්පෙસિෆික් IP range එක මොකක්ද කියලා අපිට මෙන්න මේ වෙබ්සයිට්ස් වලින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි යම් මෙතන තියෙන ශ්‍රී ලංකා කියන එකට මේ විදිහට අපිට IP range එකක්, ඒ වගේම එතන තියෙන IP count එක, ඒ වගේම මේක assign වෙලා තියෙන date එක අපිට බලා ගන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට මෙන්න මේ IP එක copy කරගන්නම්. right. ඊට පස්සේ අපිට මේකේ ඕන හොයාගන්න මේ විදිහට type කරන්න පුළුවන්. එතකොට මේ IP info කියන වෙබ්සයිට්ස් එකේ ඒ වගේම තවත් මේ වගේ alternative websites ගොඩක් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේ IP එක අයිති වෙන්නේ කාටද කියලා. මම කලින් ගිහපු මෙන්න මේ වෙබ්සයිට් එකේ මෙතන ඕන කියන එක පෙන්නුවා. මොකක් හරි හේතුවකින් දැන් මේක පෙන්වන්නේ නැහැ. right. ඒත් අපිට මෙන්න මේ විදිහට search කරාම අපිට ඒකේ ඕන බලා ගන්න පුළුවන්. මෙතන අපිට බලා ගන්න පුළුවන් country එක ශ්‍රී ලංකා, ඒ වගේම මේක Airtel එකකින් මේවා කරලා තියෙන්නේ. ඒ වගේම IP 256ක් මේකට තියෙනවා. ඒ වගේම මේ IP range එකට අදාළ ගොඩක් විස්තර අපිට පල්ලෙහාට ගියාම බලා ගන්න පුළුවන්. හරි, නැවතත් අපි අපේ tool එකට යමු. right.
අපි මෙතන තියෙන මෙන්න මේ example command එකක් use කරලා බලමු මොන විදිහේ result එකක්ද අපිට බලා ගන්න පුළුවන් කියලා. හරි මම copy කරගත්ත command එක මේ විදිහට paste කරලා අපි enter දෙනවා. right ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන details ටික පල්ලෙහාට යනවා. හරි අපිට මේ විදිහට scan වෙලා details ටිකක් පෙන්වනවා. අපි බලමු මේකේ මොනවාද අන්තර්ගත වෙන්නේ කියලා. right මෙතන අපිට බලා ගන්න පුළුවන් open වෙලා තියෙන ports මොනවාද කියලා. ඉතින් අපිට මෙන්න මේ ports ethical hacking වලදී ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේක scanning tool එකක් මම කලින් කිව්වා වගේ. අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ අදාළ ports open වෙලා තියෙනවා. ඒ වගේම මේක ports 1000ක් scan කරලා මෙන්න මේ ports ටික open වෙලා කියලා තමයි අපිට පෙන්නන්නේ. ඒ වගේම මෙතන run වෙන services මොනවද? ඒ වගේම host ලා කීයක් ඉන්නවද? මේ වගේ විස්තර අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම host key එක මොකක්ද? මේ වගේ දේවලුත් අපිට මේකේ පෙන්නනවා. right මේ වගේම තවත් වැදගත් command එකක් තමයි ns lookup කියන්නේ. අපි type කරමු ns lookup. එයාගෙම scanme.nmap.org right අපි ns lookup එකෙන් මෙන්න මේ විදිහට scanme.nmap.org කියන එක වෙබ්සයිට් එක ස්කෑන් කරාට පස්සේ අපිට ආවා මෙන්න මේ විදිහට සර්වර් ඇඩ්‍රස් එක. right අපි දැන් ns lookup එකේ domain name එකනේ අපි ඉස්සෙල්ලා පාවිච්චි කරේ. අපි දැන් පාවිච්චි කරන්න යන්නේ මෙන්න මේ ඇඩ්‍රස් එක. මේ ඇඩ්‍රස් එක මම මේ විදිහට copy කරගන්නවා. ඒ වගේම මම මෙතනින් paste කරගන්නවා. right එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ දැන් අපි name එක දුන්නාම address එක පෙන්වනවා. ඒ වගේම මේක reverse කරාම address එක දුන්නාම name එක පෙන්වන විදිහට තමයි මේක හැදිලා තියෙන්නේ. right අපිට මේ විදිහට details ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ එන details ටික save කරගන්න නම් අපිට මේ command එකට මෙන්න මේ විදිහට parameters use කරන්න පුළුවන්. මේ විදිහට greater than sign දෙකක් ඒ වගේම අපේ result save වෙන්න ඕන text file එකක් අපිට create කරන්න පුළුවන්. right ඒ විදිහට අපේ result එක හරි ඒ විදිහට දුන්න result එක අපිට මෙන්න මේ විදිහට text file එකක් create වෙලා ඒකේ save වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. right අදට මේ වීඩියෝ එක මෙතන ඉවරයි. අපි next part එකෙන් හම්බෙමු.